ඔන්න අපි අද අරගෙන ආවේ ලෝකෙ ලොකුම නත්තල් ස්ටොකින් එක ගැන. ඉතින් නත්තල් ස්ටොකින් එකක් කියන්නේ රෙදි වලින් වහපු මේස් එකක් වගේ එකක්. මේකේ ළමයින්ගේ නම් ලියලා එල්ලලා නිදාගත්තම නත්තල් දවසට නත්තල් සිය ඇවිත් ඒක ඇතුළට තෑග්ගක් දාලා යනවා කියලා තමයි ජනප්‍රවාදයේ තියෙන්නේ. ඉතින් මේ ලෝකෙ ලොකුම නත්තල් ස්ටොකින් එක හදලා තියෙන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ මිසුරි ප්‍රාන්තයේ සෙඩාලියා කියන ප්‍රදේශයේ. මේ ස්ටොකින් එකේ දිග මීටර් 54ක්, පළල මීටර් 22ක්. ඒ වගේම මේක කිලෝ 372ක් බරයි. 2017 දෙසැම්බර් මාසේ තමයි සෙඩාලියා ප්‍රදේශයේ ජනතාව මේක නිර්මාණය කරලා තියෙන්නේ. මේ වැඩේ නිම කරන්න මාස 3ක් ගත වෙලා තියෙනවා. රතු හා සුදු පැහැයෙන් නිර්මාණය කරපු මේක සම්පූර්ණයෙන්ම මහලා තියෙන්නේ අතින්. ඉතින් මේ නිර්මාණයේ අරමුණ තමයි ළමයින්ගේ පුණ්‍ය කටයුතු වෙනුවෙන් දායක වෙන එක. මේ යෝධ නත්තල් ස්ටොකින් එක ඒ අවුරුද්දෙම ගිනස් වාර්තාවටත් ඇතුළත් වුණා. එහෙනම් තවත් දවසක හරියටම මේ වෙලාවට හමු වෙමු. රැඳී ඉන්න අපිත් එක්කම මේ ලෝකෙ ලොකුම දේ හොයන මෙගා ලිස්ට්.